කොල්ලෝ වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න එපැයි. හොඳ පිරිමියෙක් වගේ අභිමානෙන් ඉන්න එපැයි. සල්ලි හම්බ කරන්න ඕන. අම්මා තාත්තා බලා ගන්න ඕන. මේ කොල්ලෝ වුණාම එහෙම වෙන්න ඕනේ. සහෝදරයන්ට බලන්න ඕනේ. සමහර තරුණයෝ ඉන්නවා අවුරුදු 27යි 28යි. මෙච්චර කාලයක් මොකද කරේ කියලා ආපුවම බ්‍රේස්ලට් එකක් හදාගෙන නෑනේ දාගන්න. බලනකොට හැම එක එක අය ගිහිල්ලා එක එකාගේ වැඩ නෙමේද කරන්නේ. ගෙදර කිසි වැඩක් කරන්නේ නෑ. පින්නතුනි තාම කුස්සියට ලෑලි ගහලා. ටොයිලට් එකේ දොරට එක්ක ගෝණි පඩංගුවක් නැත්තම් තහඩුවක රීප පටියක් ගහලා. හැබැයි ගෙදර ඉන්නවා අවුරුදු 27 28 දඩබ්බර තරුණයෝ. ඒ උන්ට කිසි ගාණක් නෑනේ. අර අම්මා තාත්තා හම්බ කරන එකෙන් කාලා ඉන්නවනේ. ඔය හැන්දෑවට මොකෙක් හරි අල්ලගෙන ජරාවක්. මේ තරුණ ජීවිත අපරාධෙ පින්නතුනේ. මං ඒ සත්පුරුෂ තරුණයන්ට කියන්නේ. හැබැයි ඒ කොල්ලෝ හරි හොඳයි. හරි හොඳයි. තරුණයන්ට මං කියන්නේ ඔය අපායෙන් මිදෙන්න. ලස්සනට ඉන්න. කුලී වැඩක් කරලා හරි කමක් නෑ, මහන්සියෙන් ජීවිතේ හදාගන්න. වචනෙන් පවා කොලිටි එක තියාගන්න. ඒ කොලිටි එක හරි වැදගත්. සල්ලි නැති එක ප්‍රශ්නයක් නෙමෙයි පින්නතුනේ. දැන් අපේ ගෙදර අදටත් සිමෙන්ති දාලා තියෙන්නේ. මොකෝ මට ඕක මේ ටයිල් අල්ලන්න බැරුවද? නේ මිනිස්සු කොච්චර මට ගෙවල් දෙන්න හදනවද? කොච්චර ඉඩ කඩ පින්නතුනේ මේ වෙනකොට කැප් තුනක් දෙන්න හදලා තියෙනවා. අන්න එකක් පන්සලේ නවත්තලා ගිහින් තියෙනවා 6 ලක්ෂය. ඕන තරම්. නමුත් තරුණයෙක් වුණාම හොඳ මේ දුප්පත්කම නැති බැරිකම ජීවිතේ කිසිදාක අනෙකගෙන් යැපෙන්න බලාපොරොත්තු වෙන්න එපා. මොකක් හරි මනසින් පොහොසත් වෙන්න. බුදුවරු උගන්වන්නේ සන්තුට්ඨි පරමං ධනං. අත්ති සුඛය තිබ්බොත් තමයි එහෙම පුළුවන් වෙන්නේ. මේ කාටත් හොඳට සල්ලි තියෙන්න ඕනේ. මං කියන්නේ නිවන් යන්න කලින් හොඳට හම්බ කරන්න කියලා. හොඳට සල්ලි හොයන්න. මොනවාද කරන්න බැරි? භෝග සුඛය තියෙන්න ඕන. කවුද මෙහෙම කියන්නේ? මේ බුදුවරු දේශනා කරන්නේ මිනිස්සු අනන සුඛ තියෙන්න ඕනේ. අනවජ්ජන මේ ණය නැතිකම තියෙන්න ඕනේ අපිට. මෙව්වා ගානේ ගෙවල් ගානේ ණය නැද්ද මිනිස්සු? පුදුම ණය කන්දක් නේ තියෙන්නේ. ඒ නිසා සත්පුරුෂ දරුවන්ට තරුණ මහත්තුරුන්ට මං කියනවා. ඔය ගොඩක් කොල්ලොන්ට වැරදුනේ එක එකාගේ බයිසිකල් පස්සේ යන්න ගිහිල්ලා. බයිසිකලේ පිටිපස්සේ නැගලා යනවා. තරුණයෝ එක්කහු වෙන්න. මේ ගම් වලින් මත්ද්‍රව්‍ය අයින් කරලා දාන්න.